travel chef මේ ඉන්නේ දකුණුලගේ අගනගරේ ගාලු සිරි කියලා ගීතයකුත් තියෙනවා. ඉතින් මේ ඉන්නේ ගාල්ලේ මේ කොටු තාප්පේ කියන අපි කියනවා මේක ලන්දේසි පෘතුගීසි කොටුව කියලා. අන්නේ ඉදිරි පිටෙන් තමයි අද වීඩියෝ එක පටන් ගන්න. ඉතින් රැඳී ඉන්න මේ තියෙන ගාල්ලේ තියෙන සිරිය බලා ගන්න. ඉතින් මේ ඉතාම සුන්දර ප්‍රදේශයක්. ඒකට ලොකු හේතුවක් තියෙනවා. මොකද ඓතිහාසිකව මමත් මේ ගාල්ලේ නගරේ තමයි උපන් කෙනෙක්. ඒත් මම උත්සාහ ගන්නවා ඔයාලට ලස්සන වීඩියෝ දර්ශන කීපයක් ඔයාලට පෙන්වන්න ගාල්ලේ තියෙන ගාල්ලේ සිරිය. අපි බලමු ඇතුළට ගිහින්. ඉතින් මේ බලකොටුවේ මේ තමයි එක්තරා ඇතුළ වෙන තැන. ඒ එතනදී මෙන්න මේ වගේ රැකවල් ස්ථානයක් තමයි මේ තියෙන්නේ මේ තියෙන්නේ. මේ අවටම තියෙන කීපයක්. ඉතින් මේක යුද උපක්‍රම වෙනුවෙන් නිර්මාණය වෙච්ච 1588 දී තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. පෘතුගීසින් සහ ලන්දේසින් අතර. ඉතින් මේක ගොඩාක් දේවල් තියෙනවා. පෞරාණික දේවල් බලන්න. මේක ඉතින් මේ යුද්ධයටම හදාගත්ත මේ බලකොටුවක් තමයි මේ තියෙන්නේ. මේකේ සුන්දරත්වය තමයි මේ ගාල්ලට මේ දකුණු පළාතේ ගාල්ල නගරයට ලස්සන අසිරියක් ලබන්නේ. ඉතින් මේ තියෙන්නේ පෘතුගීසින් ලන්දේසින් ඇවිල්ලා මේ පාවිච්චි කරපු කාලතුවක්. ඉතින් මේවා මේ පැත්තේ නායට මේ දේවල් දැක බලා ගන්න. මේ තියෙන්නේ මේ කොටු තාප්පේ අපේ මේ කොටු ඇතුලේ තියෙන මේ සිතුවම තමයි මේ නිර්මාණය වෙලා තියෙන්නේ. මේක ඉතින් ඒ කාලේ ධම්ම නිර්මාණය වෙච්ච එකක්. තාමත් මොකුත් හානියක් නොවි තියෙනවා. මේක ඇතුලේ තියෙන කොටු ඇතුලේ තියෙන සම්පූර්ණ සිතුවම තමයි ඒ කියන දේවල් තමයි මේක තියෙන්නේ. මම ඉන්නේ මේ ගාල්ලේ කොටුවේ මේ උඩ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ගාල්ලට එනකොට ඉදිරියේදී ඔයගොල්ලන්ට පේන මේ කොටු දැම්ම උඩ තමයි මම ඉන්නේ. ඉතින් මගේ පිටිපස්සෙන් තියෙන්නේ මෙන්න ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය. ඉතින් මේ තියෙන්නේ පරණම ඔර්ලෝසු කනුව. ඉතින් මේකට කොටු ඔර්ලෝසු කනුව කියලා කියන සමහර කාලට වෙලාව වැඩ කරනවා. හැබැයි දැන් නම් අද නම් වෙලාව වැඩ කරන කියලා මට පේන්නේ. මේ තාමත් පැරණි ඔර්ලෝසු කනුව. මේ තමයි කට්ටිය ඒ කාලේ යුද්ධ කරපු. මේ තියෙන්නේ සමල්ල පාලම. මේ පැත්තේ දැන් ලස්සන හරි ගස්සලා තියෙන අවස්ථරු වාදියේ කිය. ඉතින් මෙතන තියෙන්නේ මේ මගේ පිටිපස්සේ වෙඩි බෙහෙත් කපඩාව. ඉතින් ඒ කාලේ නම් කිව්වා මේකේ මේ හිර කඳවුරක් කියලා සමහර කන්වල. නමුත් මේකේ දීලා තියෙන්නේ දැන් වෙඩි බෙහෙත් කපඩාවක් කියලා. ඉතින් ඒක බලමු ඇතුළේ. මේ තියෙන්නේ ගාල්ල ජාති කෞතුකාගාරය. බොහෝ දේවල් තියෙනවා මේක බලන්න පුළුවන් ගිහිල්ලා ඇතුළට. ඉතින් මේව හොඳයි. ඉතින් පාසල් යන ළමයිට මෙයාට ආවන් පස්සේ මේ සියල්ලම අපි දවසක විතර මේ සංචාරයක් තමයි මේක තියෙන්නේ. ඉතින් අපි මේ පුළුවන් ඒවා පෙන්නන්නේ. මේක බොහෝ දේ තියෙනවා. බොහොම මේ ඓතිහාසික දේවල් මේක ඇති තියෙනවා. බලන්න කරන්නේ. මේ තමයි මේ බිල්ඩින් එක තමයි මේ ඩච් හොස්පිටල් එක තියෙන්නේ. දැන් ඉතින් shopping center එකක් තියෙනවා මේක ඇතුලේ. පරණ කාලේ පෝස්ට් ඔෆිස් එක. දැන් ඉතින් ලියුම් ලියන්නේ නැහැ නේ කවුරු.
ප්‍රසිද්ධම පරණම මේ කෑම කඩයක් තියෙනවා වැල්ලේ කඩිය කියලා. අන්න ඒකට ආවා. මේ පැකට් තමයි තියෙන්නේ කන්න. පැකට් එකක් අරන් ගිහලා කන්න තියෙනවා. මම අද වැල්ලේ කඩේ ෆිෂ් එකක් ගත්තා. අපි ගමු බලමු තත්ත්වය කොහොමද කියලා. මේ වැල්ලේ කඩේ මේක ඉතින් පරණ කඩයක් මේක. බලමු මේ හල්සෙම යනවා නේද? ඕල්ඩ් එකක් දෙන්න. මාළු තියෙනවා, පරිප්පු තියෙනවා, වම්බුටු තියෙනවා. පොල් සම්බුල තියෙනවා. ඒක පින්න වලත් තියෙනවා. පින්නන කාලා. රස් පින්න හොඳට රස් වෙන තියෙනවා. ඉතින් මේක ඔන්ලාකාවට මෙතන කන්න පුළුවන්. පරිප්පු දාලා මාළු මත්න අතුල යනවා. ඕලනේ සුබිලි. හරිම රසයි කෑම කෑවා මේ වැල්ලේ කඩේ. මේකේ හරි ප්‍රසිද්ධයි. ඉතින් ඔයාලට මේ ගාල්ලේ මේ එනකොට ගාල්ල ටවුම පහු කරලා ඉතින් පොලිසිය පහු කරනත් එකම දෙන පළතුරු කඩයක්. අන්නේ පළතුරු කඩේත් එක්ක මුහුල් يعني මුහුදට මුහුණලා තමයි මේක තියෙන්නේ වැල්ලේ කඩේ. අර මේක දවල් වලට විතරයි තියෙන්නේ. හවස් 4 වෙනකන් තියෙනවා. ඒ වෙලාවෙම උයලා මෙතනම යන්නේ. උයලා මේ මාතර කරලා තමයි හැබැයි තියෙන්නේ. තමන්ට ඕන විදිහට අරගෙන කන්න පුළුවන්. මේකේ මාළු තියෙනවා, චිකන් තියෙනවා, විතර තියෙනවා දැනට විදිහට මේක සෑහෙන කාලයක් අවුරුදු 30-40කට අතීතයක් දුර යනවා මේ කඩේට. අපරට ආවොත් මේ වැල්ලේ කඩේ, ගාල්ලේ වැල්ලේ කඩේ පත්‍යක් හදනවා. මේ මාම මෙහෙම දැන් මෙතන මේ වැල්ලේ කඩේ මේ 3-5 මේගොල්ලෝ හදනවා. මේ දෙනවනේ. ඒවල සෑහෙන මාංශයක් ගන්න මේගොල්ලෝ හදන්නේ මේ හදලා. ඒකෙන් දැන් පේනවා ඒක කැම රස වෙන්න අමුතු දෙයක් නෙවෙයි. මේගොල්ලෝ 3-5 හදලා ඒ විදිහම තමයි රසට කෑම හදන්නේ. ගාල්ලට ආවොත් කොහොමද අමතක කරන්නේ? ගාල්ලේ වැල්ලේ කඩේ පත්‍යක්. ඔන්න ඔයගලන්ට මේ ගාලු නගරේ පෙන්නුවා. ඉතින් අපි ගාලු නගරේ කියන්නේ දකුණු ලකී අග නගරේ ගාල්ලෙන් සමුදෙන්නයි මේ වෙලාවේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වෝදේ දකින්න ඇති කියලා. නැවතත් අලුත් වීඩියෝ එකකින් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.